බොටල් බ්‍රෂ් ට්‍රී ශාකය ඕස්ට්‍රේලියාව සහ ඒ අවට කලාපීය රටවලට ආවේණික ශාක විශේෂයකි. මෙම ශාකයට බොටල් බ්‍රෂ් ට්‍රී යනුවෙන් හඳුන්වන්නේ බුරුසුවක හැඩයෙන් යුතු පුෂ්ප හට ගැනීම නිසාය. කැලිස්ටමෙන් ලෙස හඳුන්වන මෙම ශාක විශේෂයට අයත් විශේෂ 40ක් ඇත. වියලි සිසිල් පරිසරවල මනාව වර්ධනය වන අතර උද්‍යාන අලංකරණය සඳහා බහුලව භාවිතා කරනු ලබයි. මනා හිරුවෙළිය ඇති විට හොඳින් වර්ධනය වන අතර ඕනෑම පසක වර්ධනය වීමට හැකියාව මෙම ශාකයට පවතී. දැඩි නියඟයට පවා ඔරොත්තු දෙන ශාක විශේෂයකි. පඳුරු ලෙස සකස් කිරීමට හැකියාව පවතින නිසා මෙම ශාකය වැටවල් සඳහා බහුලව භාවිතා කරනු ලබයි. මනා ලෙස සකස් නොකළහොත් අඩි 10ත් 15ත් අතර උසකට මෙම ගස් වර්ධනය වේ. දඩු හෝ බීජ මගින් මෙම ශාකයේ ප්‍රචාරණය සිදුවේ. මෙම ශාකයේ පුෂ්පවල වර්ණය බහුලව රතු පැහැයෙන් දක්නට ලැබෙන අතර ඊට අමතරව කොළ, තැඹිලි, රෝස හෝ සුදු පැහැයෙන් යුතු පුෂ්පද දක්නට ඇත. හමිං බර්ඩ් සහ සමනළුන් ආකර්ෂණය කර ගැනීමට බොහෝ උද්‍යානවල මෙම ශාකය සිටුවනු ලබයි.